ඔයාලා මොකද YouTube එකේ කරන්නේ? ඔයාලට කරන්න වැඩ තියෙනව නේද? පාඩම් කරන්නේ නැද්ද? ඔයාලගේ කාමරේ ඇඳ පේන්න තියෙනකොට Instagram, Facebook, TikTok තියෙනකොට පාඩම් කරන්න හිත හදාගන්න අමාරුයි නේද? ඔව්. මේ වගේ පාඩම් කරනකොට අපේ අවධානය වෙනස් කරන ගොඩක් දේවල් distractions තියෙනවා. ඉතින් මේ හැමෝම කියනවා පාඩම් කරන්න අවධානය වෙනස් කරන දේවල් එහෙමත් නැත්නම් distractions පුළුවන් තරම් අයින් කරන්න කියලා. ඒත් ඒ කවුරුත් කියන්නේ නැහැ ඒ ඇයි සහ ඒක කරන්නේ කොහොමද කියලා. කොයි වෙලාවක වුණත් අපි කැමති අපිට ඒ වෙලාවේ කරන්න පුළුවන් ලේසිම දේ කරන්න. අපි හිතමුකෝ ඔයාලගේ මේසෙ උඩ සයන්ස් පොතයි Facebook app එකයි ඕපන් කරලා තියෙනවා කියලා. ඉතින් ගොඩක් වෙලාවට ඔයාලා එතකොට ෆෝන් එක තමයි අතට ගන්නෙ. අන්න ඒ විදියට අපේ පාඩම් වැඩවලට අවධානය යොමු කරන එක වෙනස් කරන්න. එහෙමත් නැත්නම් අපි පාඩම් කරන එක නවත්තන්න ගොඩාක් distractions තියෙනවා. ඒක නිසා තමයි මේ හැම එකකටම ගිහිල්ලා ඔයාලට කම්මැලි හිතෙනකම් එහෙමත් නැත්නම් ඔයාලටම වරදකාරී හැඟීමක් එනකම්ම ඔයාලා දවසට පැය ගාණක් ඒ දේවල් වලින් කාලය නාස්ති කරන්නේ. ඉතින් මේකට කරන්න පුළුවන් හොඳම දෙයක් එහෙමත් නැත්නම් කරන්න තියෙන හොඳම දෙයක් තමයි app blockers. එහෙමත් නැත්නම් website blockers කියන්නේ. Forest, Freedom, Post, Stay Focused කියන apps සහ Limit, Waste No Time කියන browser extensions ඒකට උදාහරණ කිහිපයක් විතරයි. ඔයාලට මේ වගේ තවත් app blockers, website blockers හොයාගෙන ඔයාලත් ඒ වගේ දේවල් වලින් කාලය නාස්ති කරන එක නවත්ත ගන්න පුළුවන්. දැන් ඔයාලා distractions අයින් කරගෙන තියෙන්නේ. දෙවෙනි පියවර තමයි multitasking. එහෙමත් නැත්නම් එක සැරේට වැඩ කිහිපයක් කරන එක. මේකත් ඔයාලා පාඩම් කරන වෙලාවට කරන්න හොඳ නැති දෙයක්. උදාහරණයක් විදිහට අපි හිතමුකෝ පාඩම් කරන ගමන් ඔයාලා යාළුවෙක් එක්ක chat කරනවා කියලා. ඉතින් මේ දෙක කොයිම වෙලාවකවත් එකට කරන්න පුළුවන් දේවල් දෙකක් නෙමෙයි. ඔයාලා පාඩම් කරන ගමන් යාළුවොත් එක්ක chat කරනවා කියලා හිතුවට ඒකෙන් වෙන්නේ ඔයාලා පාඩම් කරන දේවල් ඔයාලට අවබෝධ වෙන්නේ නැති එක. එතකොට එක්ක අපි පාඩම් කරා කියලා හිතන් ඉන්නවා හැබැයි අපිට ඒ පාඩම් කරපු කිසිම දෙයක් මතක නැහැ. එහෙමත් නැත්නම් ඒ ටික පාඩම් කරන්න අපිට වැඩි වෙලාවක් ගන්න වෙනවා. මේක විතරක් නෙමෙයි. එක වැඩක් කරන ගමන් ඊට කිසිම සම්බන්ධයක් නැති සම්පූර්ණයෙන්ම වෙනස් වෙනත් වැඩක් කරනවා කියලා කියන්නේ multitasking තමයි. ඒකෙන් වෙන්නේ අපේ කාලය නාස්ති වෙන එක විතරයි. ඒ වෙනුවට ඔයාලට කරන්න පුළුවන් දෙයක් තමයි batching කියලා කියන්නේ. මේකෙදි වෙන්නේ වැඩ ටික ඔයාලට කරන්න තියෙන දේවල් batch කිහිපයකට වෙන් කරලා ඒ එක එක batch එක අතරවල break එකක් ගන්න එක. ඉතින් මේ batching කියන ටෙක්නික් එක ඔයාලට distractions අඩු කරගන්න වගේම පාඩමට අවධානය යොදවලා තියාගන්නත් ලොකු උදව්වක් වෙනවා. මොකද ඔයාලා ඒකෙදි බ්‍රේක් එකක් ගන්න එක බැච් එකක් ඉවරුනම. ඉතින් ඒ කියන්නේ වැඩ කිහිපයක්ම ඉවර කරාට පස්සේ. ඒක නිසා ඔයාලගේ අවධානය වෙනස් වෙන්නේ නැහැ. බැචින් කියන ටෙක්නික් එක ඔයාලට කරන්න පුළුවන් ක්‍රමයක් තමයි මුලින්ම ඔයාලට කරන්න තියෙන වැඩ ටික ඔක්කොම ලිස්ට් එකක් විදියට ලියාගෙන ඊට පස්සේ එක જાතියේ වැඩ කොටස් වලට වෙන් කරන එක. ඒ කියන්නේ ඔයාලට නෝට්ස් ලියන්න වගේ තියෙන දේවල් එක බැච් එකකට ගණන් හදන්න වගේ තියෙන දේවල් තවත් බැච් එකකට අන්න ඒ වගේ ඔයාලගේ වැඩ බැච් කිහිපයකට වෙන් කරගන්න පුළුවන්. ඉතින් මේ එක බැච් එකක් ඉවරුනාම ඔයාලට පුළුවන් බ්‍රේක් එකක් අරගන්න. හරි. දැන් ඔයාලා බැචින් කරලා ඔයාලගේ to do list එකත් හදාගෙන ඉවරයි. ඒක නිසා දැන් මම කියන්නම් ඔයාලට පාඩම් කරන්න හිතෙන්නේ නැති වෙලාවට පාඩම් කරන්න යොදා ගන්න පුළුවන් ක්‍රම කිහිපයක්. මුලින්ම මම ඔයාලට කියන්නම් රචනා ප්‍රශ්න වලට පාඩම් කරන්නේ කොහොමද කියලා. ඉතින් රචනා ප්‍රශ්න ගොඩක් ලියන්න එන subjects වලට ඒ වගේ ඒවා වලට පාඩම් කරන්න ඔයාලට කරන්න පුළුවන් දෙයක් තමයි ඒ අදාළ කොටස තෝරගෙන ඊට පස්සේ කොලයක් අරගෙන ඒ අදාළ කොටසේ සාරාංශයක් ඒ කොලේ ලියන එක. ඒකෙන් ඔයාලට short note එකක් හැදෙනවා වගේම ඒ සාරාංශය වගේ රචනා ප්‍රශ්නයට උත්තර ලියන්න ඕනේ කොහොමද කියලාත් හොඳ අවබෝධයක් එනවා. වැදගත් points මොනවද? ඔයාලා අනිවාර්යයෙන් මේ රචනා ප්‍රශ්නෙදි ලියන්න ඕනේ කරුණු මොනවද කියලාත් ඔයාලට හොඳ idea එකක් එනවා. ඊළඟට ඔයාලට ගොඩක් definitions, එහෙමත් නැත්නම් terms වගේ දේවල් පාඩම් කරන්න තියෙන වෙලාවට ඔයාලට පුළුවන් flash cards use කරන්න. ඉතින් මේ flash cards අරගෙන ඔයාලා මේ flash card එකේ එක පැත්තක term එක ලියලා අනිත් පැත්තේ definition එක ලියලා මේ දේවල් නිතර නිතර බැලුවම ඔයාලට ඒවා නිකම්ම මතක හිටිනවා. ඊළඟට
ඔයාලට සම්පූර්ණ පාඩමකම රිවිෂන් එකක් කරන්න ඕන නම් ඔයාලට තියෙන්නේ ඒ පාඩමේ නෝට් එකත් එක්ක එහෙමත් නැත්නම් අච්චු පොතත් එක්කම තව කොළ ටිකක් අරගෙන එන්න. ඊට පස්සේ ඒ පාඩම කියවන ගමන් ඒකේ තියෙන වැදගත් කරුණු එහෙමත් නැත්නම් ඔයාලට අමතක වෙයි කියලා හිතෙන දේවල් අර කොලේ ලියන්න. හැබැයි රචනා ප්‍රශ්න පාඩම් කරනකොට ලියන සමරි එක වගේ රචනාවක් විදියට මෙතන ලියන්න එපා. පොයින්ට්ස් විදියට කරුණු විදියට ලියා ගන්න. ඒකින් ඔයාලට රිවිෂන් නෝට් එකකුත් හැදෙනවා. එතකොට එක්සෑම් එකට කලින් ඔයාලට පුළුවන් ඒ රිවිෂන් නෝට් එක බලාගෙන ඉක්මනටම එක්සෑම් එකට අවශ්‍ය දේවල් මතක් කරගන්න. කොයිම වෙලාවකවත් ඔයාලට පාඩම් කරන්න පටන් ගන්න හිතෙනකම් පාඩම් නොකර ඉන්න එපා. මොකද එහෙම වුණොත් ඔයාලට ඔයාලගේ ජීවිතයේ ඉස්සරහටත් තව ඔයාලා ආස නැති දේවල් ගොඩක් කරන්න වෙයි. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකත් ඉගෙන ගන්න නංගිලා මල්ලිලාට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් මේකට ලයික් කරලා ඔයාලගේ යාළුවන්ට බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. තාමත් අපේ Be Free YouTube channel එකට subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හමු වෙමු.